ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන්න කැමති අදත් ඊමාවතත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ LED light strip එක ගැන. මං AliExpress එකෙන් තමයි මේ strip එක ඕඩර් කරේ රුපියල් 3ක් වගේ පොඩි ගානකට අර new user bonus එකෙන්. ඉතින් මට මේක ඇවිල්ලා දැන් දවස් 2ක් වගේ වෙනවා. ඉතින් මට මෙතනදී හම්බුනේ මේකේ කන්ට්‍රෝලර් එක මීටරයක් දිග ලයිට් ස්ට්‍රිප් එක සහ මේකේ රිමෝට් එක. මම මෙතනදී ඕඩර් කරේ ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් ලයිට් ස්ට්‍රිප් එක. new user bonus එක පාවිච්චි කරලා මේක ඕඩර් කරපු එක නම් ගොඩක් ලොකු වාසියක්. මොකද මේ රිමෝට් එකයි මේ ස්ට්‍රිප් එකයි මේ කන්ට්‍රෝලර් එකයි ඔක්කොම අපිට රුපියල් 2ක් වගේ පොඩි ගානකට ගන්න පුළුවන්. ඒක ගොඩක් ලොකු වාසියක්. මේ තියෙන්නේ මේ ස්ට්‍රිප් එකට හම්බුණු රිමෝට් එක. මේකෙන් අපිට පුළුවන් මේකේ පාට කන්ට්‍රෝල් කරන්න. මේ රිමෝට් එකේ මෙන්න මෙතනින් අපි පොඩි CMOS බැටරියක් මුලින්ම දාගන්න ඕන. මට නම් ඒක මේගොල්ලෝ ඒවල තිබ්බේ නැහැ. ඊට පස්සේ මේ අනිත් පැකේජ් එක ගත්තොත් අපිට ඒකේ බලා ගන්න පුළුවන් මේකේ කන්ට්‍රෝලර් එක ලයිට් ස්ට්‍රිප් එක. මේ කන්ට්‍රෝලර් එක ගත්තොත් මේකට අපිට USB චාර්ජර් එකක් වගේ දෙයකින් කරන්ට් එක දෙන්න වෙනවා මේක පාවිච්චි කරන්න කලින්. රුපියල් 2කට ඕඩර් කරපු ස්ට්‍රිප් එකක් වුණාට මේකේ කන්ට්‍රෝලර් එක අතර ගත්තම නම් ඇත්තටම එහෙම ලොකු අවුලක් කියන්න නම් හේතුවක් නැහැ. ඒත් මේකට හම්බෙච්ච ලයිට් ස්ට්‍රිප් එක නම් එච්චර හොඳ එකක් නෙවෙයි කියලා මට නම් හිතෙන්නේ. මොකද ඒක ගොඩක් තුනී හරියට කඩදාසි පටියක් වගේ. ඊට පස්සේ මේකේ යූසර් මැනුවල් එක බලා ගන්න පුළුවන්. එතනදී අපිට ඒගොල්ලෝ ෆෝන් එකට ඇප් එක ඉන්ස්ටෝල් කරලා මේක කන්ට්‍රෝල් කරන්නේ කොහොමද කියලා විස්තර ටික දීලා තියෙනවා. ඒ වගේම ඇප් එක ගන්න ඕන QR කෝඩ් එකත් මෙතනදී දීලා තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේකට අපිට කරන්ට් එක දෙන්න වෙන්නේ මොකක් හරි අපේ ගාව තියෙන චාර්ජර් එකක් හෝ මොකක් හරි දෙයක් පාවිච්චි කරලා. ඉතින් මම මේකට පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නේ මෙන්න මේ Nokia ෆෝන් චාර්ජර් එක. ඉතින් ඔය දේවල් තමයි මට රිවිව් එකෙන් ඕගොල්ලොන්ට මේ ස්ට්‍රිප් එක ගැන ගේන්න තියෙන්නේ. මං දලා අදහසක් විදියට මගේ කමෙන්ට් එක මේ ස්ට්‍රිප් එක ගැන දුන්නොත් මේක කියන්න තරම් ලොකු අවුලක් නැහැ. ඕගොල්ලොත් ගෙන්නලා බලන්න. ඇත්තටම හොඳයි. හැබැයි මට මේක කොච්චර කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වේවිද කියන එක ගැන හරියටම කමෙන්ට් එකක් දෙන්න අමාරුයි. ඉතින් ඔය කරුණු කාරණා ටික තමයි මේ ස්ට්‍රිප් එක ගැන මට කියන්න තියෙන්නේ ඕගොල්ලොන්ට. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක ඕගොල්ලොන්ගේ යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් share කරන්න. ගිහින් එන්නම් අදට සුබ දවසක් හැමෝටම.